Ew. ආවතනේ දාන්න. අයිබෝන් සුබ දවසක් හැමෝටම. ඉතින් ඔන්න අද මම නැගිටලා හදන්නේ උදේම අපිට බ්‍රෙක්ෆාස්ට් එකට ගන්න පාස්තා ටිකක් හදාගන්න. Get up here. ඔන්න මම හැමදේම එක සැරේ ලෑස්ති කරගත්ත පාස්තා වලට දාන දේවල්. ඉතින් ඊළඟට මේ ටික එකතු කරලා පාස්තා එක හදාගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද අපේ බ්‍රෙක්ෆාස්ට් එක හදාගත්තේ. අපි ආවා ගාඩන් එකට එළවලු මොනවද කඩාගන්න තියෙන්නේ කියලා බලන්න. සුකිනි ගෙඩිය කඩනවායි කියලා හිතුවා. සුකිනි උයන හැටි අහලා තිබ්බා. ඉතින් සුකිනි උයන්නේ මං කැකිරි වගේ තමයි. අද වීඩියෝ එකෙන් බලන්න පුළුවන් උයන විදිය. ඉතින් විශේෂයක් කරන්න එකටම කිරි තියලා හින්දලා උයා ගන්න එක තමයි කරන්නේ. දැන් අපිට සුපර් මාකට් එකෙන් එළවලු ගන්න ඕනේ. දැන් ගොඩ කාලෙකින් අපි එළවලු සල්ලි දීලා අරගෙන නැහැ. අපේ ගෙවත්තේ වැවෙන ඒවා තමයි අපි කන්නේ. කිසිම වසවිසක් නැතුව ගෙවත්තේ වැවිච්ච ඒවා තමයි කන්නේ. ඉතින් අනිවාර්යෙන් අපිට හැමදාම මැල්ලුමක් කන්න පුළුවන් විදියට ගෙදර මොන හරි තියෙනවා. ඉතින් හැමදාම මම බත් එකට අනිවාර්යෙන් මොනවා හරි මැල්ලුමක් හදනවා. ඉතින් අනික් එළවලු වර්ගත් තියෙනවා. ඉතින් දැන් රාබු ටික හරියාගෙන එන නිසා රාබු කියන්නේ හරිය ඉක්මනට පළදාව ගන්න පුළුවන් වගාවක්. ඉතින් රාබු කිහිපයක් ගලව ගන්නවා. ඉතින් තව තිබ්බොත් මේක මෝරන නිසා අද උයන්නේ නැති වුණත් මම ගලවනවා. නැත්තම් මේක මෝරනවා. ඉතින් රාබු කිහිපයකුත් ගලව ගන්නවා. ඉතින් වගා කරන එකේ සතුට වගා කරන අයට තමයි තේරෙන්නේ. ඉතින් තමන්ගේ ගෙවත්තෙන්ම මොනවා හරි වවලා ඒවා කනවායි කියන එක හරිම සතුටක්. ඉතින් ඒවල සාමාන්‍යයෙන් මට නම් මගේ හිතද දන්නේ නැහැ. හැබැයි අපි ගෙවත්තේ හදලා කන වල රසයත් වැඩි. ඉතින් ගුණය ගැන කියන්න දෙයක් නැහැනේ. රසයත් හරිම වැඩි. නැවුම්ම අපි මෙහෙම ගෙදර හදලා පළදාව අරගෙන කන දේවල් වල රසය හරිම හොඳට තියෙනවා. හොඳ රසයක් එනවා. ඉතින් ඔන්න මිරිසුත් තියෙනවා. මිරිස් කඩලකුත් කඩා ගන්නවා. තක්කාලිත් එක ගෙඩියක් වගේ ඉදිලා තියෙනවා. ඉතින් ඒකත් කඩා ගන්න තමයි හදන්නේ. අද මැල්ලුමට මං ඔන්න ගොටකොළ ටිකකුත් කඩා ගන්න තමයි හදන්නේ. මම සුකිනි ගෙඩිය දැන් උයන්න පටන් ගන්න හදනේ. ඉතින් ලොකු කෑල්ලක් ටිකක් කපා ගන්නවා. සාමාන්‍යයෙන් අපේ ගෙදර අපි එළවලු ටිකක් වැඩිපුර කනවා. දැන් අපි වගා කරගත්තට පස්සේ එළවලු ටිකක් වැඩිපුර කැවෙනවා. ඉතින් නිව්සීලන්ත වල ලිවිං කොස්ට් එක
ගැනත් අහලා තිබ්බා. අපි ආපු කාලට වඩා නම් දැන් ලිවිං කොස්ට් එක වැඩි. හැමදේම බඩු හරි ගණන්. එළවලු වර්ගත් ගණන්. ඉතින් ගෙදර වවා ගත්තාම හොඳට එළවලුත් කන්න පුළුවන්. හොඳට පෝෂණ ගුණයට හැමදේම කන්න පුළුවන්. ඉතින් මිලදී ගන්න ගියොත් ලොකු ගාණක් වෙනවා හැමදේම මේ දවස්වල. ඒ කියන්නේ ලැබෙන පඩියත් එක්ක නම් ඒක මදි නැහැ. ඉතින් ඒ වුණාට ලොකු ප්‍රමාණයක් යනවා shopping කරන්න ගියාම. ඉතින් ඔන්න මේ විදිහට අවශ්‍ය කරන ටික දාලා ඔය කහ 3-5 මිරිස් කුඩු මේ ටික දාලා මේකට එකටම කිරි තියෙනවා. ඉතින් මගෙන් අහලා තිබ්බා අපි පාවිච්චි කරන පොල් කිරි එක මොකද්ද කියලා. මේක පාවිච්චි කරන්නේ. ඉතින් එක එක කාලවලට එක එක ඒවා පාවිච්චි කරන මේ දවස්වල මේක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අර ලංකාවේ එන රස එන්නේ නැහැ. ඉතින් ඔය ගොඩාක් වෙලාවට ලංකාවේ ඉඳලා මුලින්ම ආපුවම තමයි ওই පොල් කිරි රස හරි අමාරු. අපි දැන් අර ගොඩක් කල නිසා අපිට දැන් මෙහි පොල් කිරි රසට හුරු වෙලා. ඉතින් ඒක නිසා එක් ගාන නැහැ. මම දන්නවා ගොඩක් වෙලාවට ලංකාවේ ඉඳලා ඉස්සෙල්ලාම ඇවිල්ලා ලොකුම ප්‍රශ්නේ අපිත් මුණ දීපු පොල් කිරි රස අපිට මැච් වෙන්නේ නැති එක. ඉතින් ටික කාලයක් ඇද්දී අපි ඒ රසට හුරු වෙනවා. ඉතින් මම අද හදාගත්තේ මේ විදිහට සුප්පිනි ටික එකටම කිරි තියලා හින්දලා හදාගත්තා. මේවල වතුර උන හින්දා චුට්ටක් තිබ්බනම් ඇති පොල් කිරි. ගොටකල සම්බෝලේ හාල් මැස්සෝ ටිකක් තෙල් දාගත්තා. ඉතින් මේ විදිහට තමයි ඔන්න ගෙදර හාල් මැස්සෝ ඇරෙන්න අනික් හැමදේම ගෙදරින් කඩාගත්ත ගෙදර වගා කරපු වයින් ගත්ත පළදාව තමයි හදාගෙන තියෙන්නේ අද ලන්ච් එකට. Strawberry. ලංච් අරන් ඉවරලා මට හරක් කෑ ගහනවා ඇහුණා. මේ සාමාන්‍ය මේ වෙලාවට එහෙම කෑ ගහන්න හේතුවක් නැති හින්දා මම එළියට ඇවිල්ලා බලද්දි මේ ඉන්නේ අපේ මිල්කින් කරන හර්ඩ් එක. මිල්කින් කරන කිරිපට්ටිය. එහා පැත්තේ ඉන්නේ මිල්කින් කරන්නේ නැති අය. ඉතින් ඒගොල්ලෝ උදේ විතරයි මිල්කින් කරන්නේ. හවස කරන්නේ නැහැ. ඉතින් ඒගොල්ලොන්ට අලුත් තන පිට්ටනියක් හම්බුණා කියලා මේගොල්ලොන්ට ඉරිසියා හිතිලා තමයි කෑ ගහන්නේ. ඉතින් හරක් කියලා නෑ ළමයි. ඒගොල්ලොන්ටත් මාර ජෙලස් එහා පැත්තේ එක්කෙනාට හරියනවනම්. ඉතින් ඕගොල්ලොන්ට ඇහි මාර විදිහට කෑ ගහනවා. ඒගොල්ලෝ දැන් ෆීඩ් පෑඩ් එකට ඒගොල්ලොන්ට කෑම දාලා ඒගොල්ලොන්ගේ බඩ පිරීලා තියෙන්නේ. හැබැයි අර එහා පැත්තේ කට්ටියට අලුතෙන් තනකොළ හම්බුණා කියලා තමයි මේ හරි කම්ප්ලේන් එක ඒගොල්ලොන්ගේ. ඒගොල්ලොන්ට තනකොළ නෑ කියලා. ඉතින් සත්තු කියලාත් වෙනසක් නෑ. අනිත් කෙනාට හරියනකොට හරීම අමාරුයි. කොහෙද නගින්නේ? ඔන්න ඉතින් හස්බන්ඩ් ටැටරේ පොඩි වැඩකට යනවා. පුතා ආසයි ටැටරේ යන. පුතයි දුවයි දෙන්නම ආසයි. ඉතින් ඒ දෙන්නා තනිය යවන්න බැරි හින්දා මමත් ටැටරේට නැග්ගා. මේ ඉතින් හස්බන්ඩ් කිව්වා යම් පොඩක් පුතාත් ආස නිසා ටැටරේ ඇතුලේ දේවල් බලන්න ඒගොල්ලෝ ආස නිසා ඔන්න අපි හැමෝම ටැටරෙන් යනවා. මේ ඔය පාර ෆාම් එකේ පාර පොඩක් අඩතොලු වෙලා තියෙනවා. ඉතින් ඒක පොඩක් ෆික්ස් කරන්න ඔය පස් ටිකක් අරගෙන එන්න යනවා අපි. ඉතින් ඒකෙන් පස් අරගෙන ඇවිල්ලා ඒ පොඩ් වලවල් ඒවා වහලා දාන්න තමයි හදන්නේ. ඉන්නේ මේ වඩා ගන්න. ඔන්න දැන්
හවස් වරුවේ මම හදන්නේ අයියවයි නංගිවයි එකතු කරගෙන කේක් එකක් හදන්න. මෙහි ආවට පස්සේ මට කේක් එකක් හදන්න බැරුණා. ඉතින් එක සැරයක් හස්බන්ඩ් කේක් හැදුවා. ඉතින් අද හිතුණා අපි හවස තේ වේලාවට කන්න කේක් එකක් හදනවා කියලා. ඉතින් අන්න ඒ දෙන්නවත් එකතු කරගෙන මම ඉක්මනට කේක් එකක් හදන්න තමයි හදන්නේ. That's okay. You need to take a matter then. ඔන්න හවස් වරුවේ ඉතින් අපි කට්ටිය ආසයිනේ හරප්පට උණු කිරි දෙනවා බලන්න. ඒක බලන්න යනවා. ඉතින් මේ තියන්නේ අපේ ගන්න කිරි පිරෙන ටැංක් එක. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති බවුසරේ එනවා ෆොන්ටේරා එකේ. ඒකෙන් මේ කිරි ටැංකියේ තියෙන කිරි ටික අරගෙන යනවා ෆොන්ටේරා ෆැක්ටරියට. ඉතින් අද හරීම රස්නේ මාරම රස්නේ සතුන්ටත් අමාරුයි. අද තමයි රස්නෙම දවස මන් දන්නේ සමයකේ තිබ්බ. ඉතින් ඒගොල්ලෝ කෑම කන්න නැතුව එක ළඟට වෙලා ඉන්නේ රස්නේ උහුල ගන්න බැරුව. අපිටත් හරිය අමාරුයි ඒ තරම් රස්නේ. ඉතින් ඔන්න අපි යනවා හරක් පැටව බලන්න. ඉතින් මේ අතරමඟ ඔය ෆාම් එකේ ෂෙඩ් එකට වතුර යන පම්ප් එක තියෙනවා. ඒකට පොඩ්ඩක් ඔයිල් ටිකක් දාන්න ඕනේ ඉඳ නතර වුණා. ඔන්න අපි ආව පැටවුන්ට කිරි දෙන්න. ඉතින් ඔයගොල්ලෝ ආස වුණ පැටියක් දැන් මේගොල්ලොත් එක දාලා තියෙන්නේ. ඉතින් කමෙන්ට්ස් වලලා තිබ්බා හරක් පැටිය ඒ අම්මගෙන් එවෙන් කරලා ඔය වගේ හරියට කමෙන්ට් ආගමත් සම්බන්ධ කරලා දාලා තිබ්බා. ඉතින් මේක තමයි ඩේරි ෆාමින් වල රියැලිටි එක. නවසීලන්ත විතරක් වෙන දෙයක් නෙමෙයි මේක. ලංකාවෙත් මහා පරිමාණ කිරිගොවිපළවල් වල පැටිය අම්මගෙන් පුංචි කාලේ වෙන් කරනවා. ඉතින් ලංකාවේ ඔයගොල්ලෝ ඒ නවසීලන්තෙන් එන පිටිකිරි, ඕස්ට්‍රේලියාවෙන් එන පිටිකිරි කියලා රස කර මොන පිටිකිරි වල ඔයගොල්ලෝ නොදන්න පැත්ත තමයි මෙහෙම පැටිය අම්මගෙන් වෙන් කරලා තමයි ලෝකේ තියෙන සෑම කිරි ආශ්‍රිත නිෂ්පාදනයකටම අවශ්‍ය කිරි ලබාගෙන තියෙන්නේ. ඔයාලා ඔය බබාලට දෙන යෝගට් එක, චීස් එක, බටර් මේ හැම දෙයකටම අවශ්‍ය කිරි ලබාගෙන තියෙන පැටිය අම්මගෙන් වෙන් කරලා තමයි මේක තමයි රියැලිටි එක. ඉතින් කාට හරි කියන්න පුළුවන් නම් මම බිස්කට් එකක්වත් කන්නේ නැහැ බටර් දාපු කියලා. හොඳයි. ඉතින් යථාර්ථය මේක තමයි හැම පැත්තම සුඳුරු නෑ. ඉතින් සුන්දර වෙනවා නම් අපි හරි කැමති. මම සත්තුන්ට හරි ආදරේ, හස්බන්ඩ්ත් සත්තුන්ට හරි ආදරේ. ඉතින් හරකා ගැන විතරක් ඇයි ඔයගොල්ලෝ විශේෂයෙන් කතා කරන්නේ? හරකට විතරද ලෝකේ මේ විදිහට වෙන්නේ? හැම සතාටම මරණයේ බය දැනෙනවා, හැම සතාටම වෙන්වීමේ දුක තියෙනවා. ඒක හරකට විතරක් විශේෂ වුණු දෙයක් නෙමෙයි. ඉතින් මාළුවා තමයි වැඩිම වෙලාවක් හුස්ම අල්ලලා කොච්චර වෙලාවක් හුස්ම අල්ලලා දඟලලා මාළුවා මැරෙන්නේ. මාළුවා මැරෙන එක පවු නැද්ද? මාළුවට වෙන්වීමේ වේදනාව දැනෙන්නේ නැද්ද? ඉතින් හරක ගැන විතරක් කතා කරන්නේ ඇයි කියලා මට තේරෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් සත්තු 300 ගාණක් ඉන්න ෆාම් එකක පැටවු දාන්නේ ඒගොල්ලෝ එක කාලයකට. ඉතින් ඒක කාලයකට එක දිගට පැටවු දානකොට එහෙම පැට්‍රිකලි කොහොමද අම්මා පැටියත් එක්ක තියන්නේ? සහ හැම අම්මම පැටියට කිරි දෙන්න ඉදිරිපත් වෙන්නේ නැහැ. පැටියව ප්‍රතික්ෂේප කරන අම්මලා ඕන තරම් ඉන්නවා. ඉතින් මේ විදිහට කිරි ඒගොල්ලන්ට දෙන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය පෝෂණය ලබා දෙන්න තමයි. ඉතින් අම්මගේ මුල් කිරි ටික කොහොමත් පැටවුන්ට හම්බ වෙනවා. ඉතින් ඒක අර අම්මගෙන්ම බොන්න නැති වුණත් ඒගොල්ලන්ට අවශ්‍ය පෝෂණය හම්බ වෙනවා. ඉතින් නවසීලන්තේ කියන්නේ ඇනිමල් වෙල්ෆෙයාර් හොඳටම තියෙන රටක්. ඉතින් අපිට ඕන විදිහට නරක විදිහට සත්තුන්ට ට්‍රීට් කරන්න බෑ මේ රටේ. ඉතින් ඒ වගේම ඩේරි ෆාමින් වලදී සත්තුන්ට අවශ්‍ය කරන ට්‍රීට්මන්ට් හරියට ලැබෙනවා. ඒගොල්ලන්ගේ අසනීප වලට හරි වෙලාවට ඒගොල්ලන්ට ට්‍රීට්මන්ට් ලැබෙනවා. ඉතින් ඒවත් කරන්නේත් හස්බන්ඩ් තමයි. ඉතින් ඒ වගේම සමහර වෙලාවට ඔය පැටව බිහි වෙන්න
හම්බෙන වෙලාවෙදී සමහර පැටව හිර වෙනවා. ඉතින් ඒගොල්ලොන්ට නිර්පද්දිතව අම්මටත් හානියක් නැතුව බිහි කරන්න උදව් දෙන්නේ මගේ හස්බන්ඩ් තමයි. ඉතින් ඔයගොල්ලෝ නොදන්න පැත්තක් තියෙනවා. ඉතින් නොදන්නා ශ්‍රේෂ්ඨ ගැන නොදන්නා කතා කමෙන්ට් කරන්න එපා. හරක් මස් කන අයට සාපේල්ලලා තිබ්බා. ඉතින් හරක් මස් කන නොකන එක ඔයගොල්ලෝගේ පෞද්ගලික දෙයක්. ඒක පෞද්ගලිකව තියාගන්න පුරුදු වෙන්න. හරකට විතරක් නෙමෙයි මරණයේ වේදනාව දැනෙන්නේ, මරණයේ බිය දැනෙන්නේ. අනික හැම සතෙකුටම දැනෙනවා, මාළුවටත් දැනෙනවා, කුකුලට එළුවට බැටළුවට මේ හැමෝටම මරණයේ වේදනාව දැනෙනවා. කාට හරි කියන්න පුළුවන් නම් හිතට එකගව මම සත්‍යයකට සම්බන්ධ කිසිම නිෂ්පාදනයක් පාවිච්චි කරන්නේ අඩු ගානේ සතුන් මත ටෙස්ට් කරපු ආලේපනයක්, මේකප් වර්ග, මේ සුවඳ විලවුන් වර්ග මේ දේවල් පාවිච්චි කරන්නේ නැහැ කියලා. ඉතින් ඔයාට කතා කරන්න පුංචි හරි අයිතියක් තියෙනවා. මං හිතනවා බහුතරයක් මිනිස්සුන්ට එහෙම දේවල් කතා කිරීමේ කිසිම අයිතියක් නැහැ. ඒක නිසා හරක ගැන විතරක් විශේෂයෙන් කතා කරන්න එපා. හවසට ඇඟේ මදුරෙක් වහපුවම චප්ප වෙන්න ගහලා මෙතන මේ වගේ වීඩියෝ එකක් දැක්කම ටග් ගාලා කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා හරක පව් කියන මිනිස්සුන්ගේ මෙන්ටැලිටි එක මට තේරෙන්නේ. ඉතින් මේ දෙත් කියන්න ඕනේ කියලාම හිතන හින්දායි මං කිව්වේ. ඉතින් කොහොම හරි කතාවෙන් අපි ඔන්න ආවා අපේ ගොවිපලේ හරකුන්ට එළවලු වර්ග වගා කරලා දෙනවා. ඉතින් ගිය සැරේ වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නුවා හෙලිකොප්ටරයෙන් මේවට පොහොර දාන. ඉතින් මේකට කියන්නේ පෝට බීට්. මේ හරක් මේක ගහ පිටින් ගලවලා අරගෙන අලෙත් එක කනවා. ඉතින් ඔන්න කොහොම හරි අපි ආවේ මේ අපේ ෆාම් එකේ හරක් කොල්ල ඉන්න තැනට. ඉතින් හස්බන්ඩ් ගියා අපිව මෙතන තියලා කොල්ල ටික අරන් එන්න. මොකද කොල්ල ටිකක් වසයි. ඒකින්ද අපි පොඩ්ඩක් ඈතට වෙලා ඉන්නවා. අද හරිම රස්නේ කියලා මං කිව්වනේ. ඉතින් මේ බබලා දෙන්නට මෙතන මේ ඒ දෙන හැට් දාගෙන ආවෙන්නේ නැහැ. අවුව වැටෙද්දි අවුව දරා ගන්න හරිම අමාරුයි. මේක මේ අර ලංකාවේ අපිට දැනෙන රස්නේ නෙමෙයි. ඉතින් මෙහි නවසීලන්තේ ඔය ඕස්ට්‍රේලියාව වගේ සම්මයක කියන්නේ මේ මං හිතන්නේ ඔය යුරෝපියන් කන්ට්‍රීස් වලත් සම්මයක කියන්නේ ඒ රස්නේ හරි අමුතුයි. ඒක අර ලංකාවේ අපිට දැනෙන රස්නේ වගේ නෙමෙයි. ඒක හරි අමාරුයි දරාගෙන ඉන්න. ඉතින් මේ හවස් වෙලා 6ට විතරත් හරිම රස්නේ. ඉතින් ඔන්න එනවා අපේ කොල්ලෝ ටික. ඉතින් අපේ හරක් කෙල්ල 300 ගානට ඉන්න කොල්ලෝ ටික මේගොල්ලෝ තමයි. ඉතින් බලන්නකෝ ඒගොල්ලෝගේ ඇඟවල් දිහා. ඉතින් ඒගොල්ලෝ චුට්ටක් ඇග්‍රසිව් නිසා අපි පොඩක් ඈතට වෙලා ඉන්නවා. මේ ළඟට යන්න එපා කියලාම තමයි හස්බන්ඩ් කිව්වේ. ඉතින් මේ සමහර අයට අවුරුදු 3 විතර අයත් ඉන්නවා මෙතන. ඉතින් ඒගොල්ලොන්ව වෙන තැනකට මාරු කරන්න තමයි හදන්නේ. See you later, boys. අපේ කිටියට මොකද වුනේ කියලා කීප දෙනෙක් අහලා තිබ්බා. ඉතින් අපි කිටිව මෙහෙට එක්කන් එන්න නැති වුණ හේතුව තමයි අපි එක්කන් ආවන අපි කලින් තැනට වඩා කිලෝමීටර් 200 ගාණක් දුරින් ඉන්නේ. ඉතින් එක්කන් ආවනම් එයාගේ ෆැමිලි එකෙන් එයාව වෙන් කරලා, කියන්නේ පැටන්ගුවෙන් වෙන් කරලා තමයි අපිට ගේන්න වෙන්නේ. මොකද කූඩුවක දාගෙන ඒ කට්ටියම ගේන්න විදිහක් නැති හින්දා. ඉතින් ඒක නිසා අපි ඒ වෙලේ ගත්ත තීරණය තමයි එයාගේ පැටව් එක්ක ඉන්න කැමති වෙයි අපිත් එක්ක එනවට වඩා කියලා හිතෙච්ච හින්දා තමයි අපි ආව තියලා ආවේ. ඉතින් ඇවිල්ලා අපි බිසි වුණා. මට කෝල් එකක් දෙන්න බැරි වුණා ඒ තැනට. ඉතින් චුට්ට දවසකින් කෝල් කරපුවාම එයා කිව්වා ෆැමිලි එකත් එක්කම පැටව් 4 දෙනාත් එක්කම කෙනෙක් එයාව ඇඩොප්ට් කරා කියලා. ඉතින් මං හිතනවා එයා දැන් ඉන්න තැනක සතුටින් ඇති කියලා. දුකයි. හැබැයි එයාගේ පැටව් එක්ක ඉන්න එයා කැමති වෙයිනේ අපිත් ළඟට එනවට වඩා. ඉතින් ඒක නිසා තමයි කිටි නැත්තේ. ගොඩ දෙනෙක් කිටි ගැන අහලා තිබ්බා. ඉතින් ඒ අයට දැනගන්න තමයි කිව්වේ. අපිට දුකයි තමයි. හැබැයි මං හිතනවා එයා සතුටින් ඇති කියලා. තාම බයයි try කරන්න. ඔන්න අපි
අපි ගෙනපු පෝට බීට් එක මේගොල්ලොන්ට දුන්නා. ඉතින් ඒගොල්ලෝ අපි අතේ තියාගෙන දුන්නට කන්නේ බයයිනේ. ඉතින් අපි පැඩොක් එකට විසි කරලා දැම්මා. මේ අපි ඉන්න වෙලාව නම් එතන කන පාටක් තිබ්බේ නැහැ. ඉතින් හැබැයි අපි එහාට මෙහාට වෙනකන් ඉඳලා සමහර විට ඒගොල්ලෝ කන්නේ නැති. ඉතින් මේ විදිහට තමයි අපේ අද දවස ගත වුණේ. ඉතින් වීඩියෝ එක බලුවට ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ලබන බදාදත් හම්බ වෙනකන් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. Timiro va.